සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. අද Daily Job site වල අලුත් job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. Commercial බැංකුවේ job vacancy එකක්. ඉතින් මේක internship එකක්. ඉතින් මේකට ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් මේකට apply කරන්න පුළුවන් ඔයා A level ඉවරයි නම් ඔයාට මේකට apply කරන්න පුළුවන්. ඉතින් ඔයා A level ඉවර වෙලා මොකක් හරි job එකක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාට පුළුවන් මේ commercial බැංකුවේ ඇවිල්ලා තියෙන internship එකට apply කරන්න. ඉතින් මේකට apply කරන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. ඉතින් මේකට apply කරන විදිය පෙන්නන්න ඉස්සෙල්ලා පොඩි මතක් කිරීමක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් මගේ Daily Job YouTube channel එකත් එක්ක එකතු වෙලා වීඩියෝස් බලන්න ඔයාලට පුළුවන් මේ වගේ අලුතෙන් එන ජොබ් අප්ඩේට් වීඩියෝස් ඔයාට ඉස්සරහටත් දැනගන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. හරි, දැන් අපි බලමු කොහොමද මේ ඇවිල්ලා තියෙන ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න ඔයා මුලින්ම එන්න ඕනේ ඩේලි ජොබ් සයිට් එකට. මේ විදිහට Google එකට යන්න ගිහිල්ලා සර්ච් කරන්න ඩේලි ජොබ්ස් කියලා සර්ච් කරලා ඔයාට ලේසියම මේ විදිහට සයිට් එකට එන්න පුළුවන්. ඉතින් සයිට් එකට ආවට පස්සේ ඔයා මේ විදිහට සයිට් එකේ පොඩ්ඩක් පහළට එද්දි ඔයාට අද දවසේ මේ ජොබ් වේකන්සි මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තවත් මේ විදිහට පහළට යද්දි ඔයාලට තවත් ජොබ් වේකන්සිස් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේවටත් ඔයගොල්ලන්ට බලලා ඇප්ලයි කරන්න පුළුවන්. ගන්න පුළුවන් මේ ජොබ් එකේ පහළ තියෙනවා view job කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී මේ ජොබ් එක ගැන සියලුම විස්තර මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඉතින් මෙතනදී සියලුම දේවල් සඳහන් කරලා තියෙනවා මේ ජොබ් එක ගැන. මේ ජොබ් එක ඔයාලට මොනවද කරන්න තියෙන්නේ, ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ඕන ක්වොලිෆිකේෂන්ස්, ඒ වගේම මේ ජොබ් එක ඔයා කරාම ඔයාට ඉගෙන ගන්න පුළුවන් දේවල් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ තවත් මේ විදිහට පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක සඳහා කමර්ෂියල් බැංකුවෙන් හදපු පෝස්ට් එක. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම ඩීටේල්ස් දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ඕන රික්වයර්මන්ට්ස් යටතේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා A level exam එක ලියලා රිසල්ට් බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාට මේ ජොබ් එක විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා O level pass නම් මෙන්න මේ කියලා තියෙන විදිහට ඔයා O level pass නම් ඒත් ඔයාට මේ ජොබ් එක විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයා A level ලියලා මෙදා පාර A level ලියලා රිසල්ට් බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාට මේ ජොබ් එක විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ තියෙනවා ඇප්ලයි via website කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ විදිහට ෆෝම් එකක් එනවා. ඉතින් මේ ෆෝම් එකේ කියලා තියෙන ඩීටේල්ස් ඔයා හරියට ෆිල් කරන්න. ෆිල් කරලා ඔයාට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම අද දවසේ ඇවිල්ලා තියෙන මේ කමර්ෂියල් බැංකුවේ ඉන්ටර්න්ෂිප් එකට ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ඉන්ටර්න්ෂිප් එකට ඇප්ලයි කරන්න. ඒ වගේම ඩේලි ජොබ් සයිට් එකේ මේ විදිහට පහළට යද්දි තවත් ජොබ් වේකන්සිස් මේ විදිහට තියෙනවා. ඉතින් මේවටත් ඔයගොල්ලන්ට බලලා ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයා වැඩ කරන තැන එහෙම නැත්නම් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකේ ජොබ් වේකන්සිස් දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයා මේ විදිහට සයිට් එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ උඩ තියෙනවා පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. මේ පැකේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ ජොබ් වේකන්සි ගැන පෝස්ට් එකක් මම ඩේලි ජොබ් සයිට් එකේ දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එකට මම වීඩියෝ එකක් හදලා ඔයාලට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම ඒ වීඩියෝ එක ප්‍රමෝට් කරනවා. ඉතින් මේ ඔක්කොම කරන්න මම ගන්න රුපියල් 999යි. ඉතින් සමහර සයිට් තියෙනවා ඔයාගේ ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන විතරක් සයිට් එකේ රුපියල් 2000 3000 ගන්නවා. ඉතින් මම මේ විදිහට ඔයාගේ ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එක ඩේලි ජොබ් සයිට් එකේ දාලා ඒ ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එකට වීඩියෝ එකක් හදලා මේ සෝෂල් මීඩියා හැම එකේම ප්‍රමෝට් කරනවා. ඉතින් මේ ඔක්කොම කරලා මම ගන්න රුපියල් 999යි. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙනවා නම් ජොබ් වේකන්සිස් ඔයගොල්ලන්ට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකේ දාලා ඒ ජොබ් වේකන්සිස් වලට ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ පැකේජ් එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ පහළ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඉස්සරහටත් එන මේ වගේ අලුත්ම ජොබ් වේකන්සි අප්ඩේට් ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ ඩේලි ජොබ් YouTube channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා අනිවාර්යෙන් බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.